දවසින් දවස අලුත් වෙන තාක්ෂණික ලෝකය ගැන විස්තර දැනගන්න අදත් SL Monster Tech YouTube channel එකත් එක්ක එකතු වෙච්ච ඔයාව ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද ඔයගොල්ලන්ට මං ගෙනල්ලා තියෙන්නේ ඔයගොල්ලන්ගේ Gmail account එක ඔයගොල්ලන්ට ලස්සන කරගන්න වැදගත් වෙන ටිප් එකක් ගැන. ඉතින් මේ දේ ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ තියෙන Gmail application එකෙන් කරන්න බෑ. මේකට ඔයගොල්ලෝ gmail.com කියන වෙබ්සයිට් එකට යන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ මේ වෙබ්සයිට් එකට යන්න මෙන්න මේ විදිහට මුලින්ම ඔයගොල්ලන්ගේ වෙබ් බ්‍රවුසර් එක පාවිච්චි කරලා gmail.com කියලා ටයිප් කරගන්න ඕනේ. ඔයා ඔයාගේ Gmail account එකට ලොග් වුණාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන උඩින් පේන settings icon එක උඩ ක්ලික් කරලා මෙන්න මේ themes කියන එකට ගිහිල්ලා ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ ඉමේජස් ටිකක් බලා ගන්න පුළුවන්. ඔයාට මෙතනින් කැමති ඉමේජ් එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. මම මෙතනින් දැනට එක ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්නවා මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ ඉමේජ් එක මේ විදිහට මගේ Google account එකේ බැක්ග්‍රවුන්ඩ් එකට සෙට් වුණා. ඉතින් ඔයගොල්ලන්ට ඊට පහළින් මේ විදිහේ අයිකන්ස් කීපයක් බලා ගන්න පුළුවන්. මේ අයිකන් උඩ ක්ලික් කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ මේ සිලෙක්ට් කරපු ඉමේජ් එකේ බ්ලර් ගතිය වෙනස් කරන්න. ඒත් එක්කම මේ පික්චර් එකේ ෆ්‍රේම් එකේ ඩාර්ක් එක ඔයගොල්ලන්ට අඩු වැඩි කරගන්න වගේම ඔයගොල්ලන්ගේ ඊමේල් ඔයගොල්ලන්ට කැමති නම් ලයිට් විදිහට හරි ඩාර්ක් විදිහට හරි සෙට් කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක අවසානය තෙක් නරඹපු ඔයාට හදවතින්ම ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට වීඩියෝ එකට පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ සෝෂල් මීඩියා ගැන විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මාව Twitter, Facebook වගේ අනිකුත් සෝෂල් මීඩියා වලින් ෆලෝ කරොත් එහෙම මීට අමතරව ටෙක්නොලොජි ගැන එඩියුකේෂනල් දේවල් වගේම ටෙක්නොලොජි ටිප්ස් වගේ දේවල් ඔයගොල්ලන්ට දැන ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහටම තවත් වීඩියෝ එකකින් ඔයගොල්ලෝ හම්බ වෙන්න බලාපොරොත්තු වෙන් අදට ඔයගොල්ලන්ගේ ඉතින් සමුගන්නවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.